අද අපේ කතාවේ කතානායිකාව එංගලන්තේ එඩින්බර්ග් කියන නගරක ඉන්න දුප්පත් ගෑනු කෙනෙක්. ජීවිතේ තියෙන එක එක ප්‍රශ්නත් එක්ක ඩිවෝස් වෙලා ඒ අස්සේ මෙයාට තව දුවෙකුත් ඉන්නවා ජෙසිකා කියලා. රජයෙන් හම්බෙන මොකක් හරි ආධාරකින් තමයි ජීවත් වෙන්නේ. කන්නේ කොහොමද කියලා හිටපු ගමන් කල්පනා කරන්න වෙන මට්ටමකට ජීවිතේ වැටෙන්න පුළුවන් පල්ලෙහාටම වැටිලා. ඒවත් එක්ක මෙයා ඩිප්‍රෙස් වෙලා ජොබ් එකක් හොයාගන්න බැරුව ජීවිතේ අරන් යන්නේ කොහොමද හැමදේම කල්පනා කරමින් ඉන්න ගෑනු කෙනෙක් තමයි අපි මේ කතාව ඇතුළේ ඉන්නේ. මෙයාගේ පුරුද්දක් තියෙනවා තමන්ගේ ගෙවල් ගාව තිබුණ පොඩි කැෆේ එකක් තියෙනවා. ඒ කැෆේ එකට ගිහිල්ලා මෙයා උදේම කෝපි එකක් අරගෙන තමන්ගේ දුවවත් මේ ළඟ එහා පැත්තේ තියාගෙන ලොකු වෙලාවක් අරගෙන මේ කෝපි එක ටික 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 බොනවා. මේකට හේතුව සීතල දවස්වලට ගෙදර ටිකක් සීතල වැඩි. ඒ සීතල දරන්න බෑ විශේෂයෙන්ම අර පොඩි දුවට. ඒ හින්දා මෙයා කොෆි ෂොප් එකට ගිහිල්ලා එතන ඉන්න උණුසුමත් එක්ක දුවවත් තියාගෙන මෙයාට ඉන්න පුළුවන්කම තියෙනවා. ඔය අස්සේ මෙයාට තිබුණු පොඩි බලාපොරොත්තුවක් එක්ක මෙයා කරන පුරුද්දක් වශයෙන් කරපු දෙයක් තියෙනවා. පොඩි නෝට්බුක් එකකුයි පෑනකුයි තියාගෙන එයා ලියනවා පොඩි කතාවක්. අසරණ වෙලා ඉන්න අනාථ වෙලා ඉන්න දරුවෙක් ගැන, ළමයෙක් ගැන, පොඩි කොළු ගැටයෙක් ගැන, තමන්ගේ අම්මා තාත්තා නැතුව වෙන ගෙදරක පඩි පෙළක් යට තියෙන පොඩි කබඩ් එකක වගේ ජීවත් වෙන අනාථ දරුවෙක් ගැන කතාවක් ලියනවා. එහෙම ලියනකොට හිටපු ගමන් දුව නැගිටිනවා. එතන වෙනම මානසික පීඩනයක් ඇතුලේ තමයි මෙයා මේ කතාව ලියන්නේ. කොහොම මෙයා තමන්ගේ කතාව ලියලා ඉවර කරගත්තා. හරි දැන් සතුටුයි. දැන් තියෙන්නේ මේක විකුණන්න. හැබැයි එහෙම විකුණන්න ඕන කරන ආර්ථිකමය තත්ත්වයක්වත් ඒක තනියෙන් කරගන්න පුළුවන්කමක්වත් මොකක්වත් අපි කතා කරන අම්මට නෑ. මෙයා ඊට පස්සේ බලනවා පබ්ලිෂර් කෙනෙක් ගාවට අරගෙන ගිහිල්ලා මේ පොත එයා බලනවා මොන වගේ ප්‍රතිචාරයක් හම්බෙයිද මේක පබ්ලිෂ් කරගන්න පුළුවන් වෙයිද කියලා. එයා මේ පොත රිජෙක්ට් කරනවා. I suggest you get a day job, Joanne. This won't sell. තව කෙනෙක් ගාවට යනවා. එයාත් රිජෙක්ට් කරනවා. තුනක්, හතරක්, පහක් ඔහොම ඔහොම 12 දෙනෙක් ගාවට යනවා. මේ පොතේ හැමෝම නෑ මේක හරියන්නේ නෑ රිජෙක්ෂන් එකක් විතරයි. හිතන්න මේක ඒ මනුස්සයාට දැනෙන විදිය කොහොමද කියලා. තමන්ගේ ජීවිතේ වැටෙන්න පුළුවන් යටටම වැටිලා. තමන්ට ජීවත් වෙන්නවත් විදිහක් නැතුව ඉන්නකොට තව දුවක් තමන්ගේ ගාව ඉන්නවා. තමන් ක්ලිනිකලි ඩිප්‍රෙස්ඩ්. එයා ඒ ලෙඩවලට බෙහෙත් බොන ගමන් ඉන්නේ. හැබැයි අන්තිමේට තමන් ඔක්කොම දිය කරලා ලියපු කතාව 12 දෙනෙක් කෙලින්ම මූණටම රිජෙක්ට් කරලා දානවා. ඒ ප්‍රතික්ෂේප වීම මං විශ්වාස කරනවා මනුස්සයෙකුට ජීවිතේ අත්විඳින්න පුළුවන් නරකම හැඟීම් කීපකින් එකක් වෙන්න ඇති කියලා. කොහොම හරි ඒ ඔක්කොම මැද මොකක් හරි අමුතු හිතේ හයියක් හින්දා මේ අපි කතා කරන ගෑනු කෙනා 12 වෙනි වතාවෙන් නතර වෙන්නේ නැතුව 13 වෙනි වතාවට පොඩි පබ්ලිෂර් කෙනෙක් ගාවට ගිහිල්ලා තමන්ගේ පොත පබ්ලිෂ් කරන්න කියලා ආයෙමත් කතාව පටන් ගන්නවා. ඒක ලේසි පහසු අල්ලන් හිටීමක් නෙවෙයි. සියල්ල නැති වෙලා තියෙන මනුස්සයෙකුට විශේෂයෙන්. මේ කෙනාගේ පබ්ලිෂර්ගේ දුව ඒ ළඟ ඉඳලා එයා ඒ පොත අරගෙන එයා ඒ පොත කියවලා කොහොම හරි පබ්ලිෂර්ගෙන් ඉල්ලා තියෙනවා මට තව මේක කියවන්න ඕන මම මේකට කැමති කියලා. පස්සේ ඔකත් එක්ක පබ්ලිෂර් තීරණය කරලා තියෙනවා හරි අපි මේක ප්‍රින්ට් කරමු. හැබැයි එයා මේ ගෑනු කෙනාට කියලා තියෙනවා මේක එහෙම ලොකුවට බලාපොරොත්තු තියාගන්න එපා. මේ කාලේ ඔය ළමා කතා පොත් විකිණෙන්නෙත් නෑ වැඩිය. අපි කොපි 500ක් වගේ ගහමු 500ක් වගේ නම් විකුණ ගන්න පුළුවන් වෙයි කියලා මේක ප්‍රින්ට් කරලා තියෙනවා. පොත් 500 ගහනවා. 500 විකිණෙනවා. කොපි 500කින් පටන් ගත්ත ගමන නතර වෙන්නේ කොපිස් මිලියන 500කට එහා ප්‍රමාණයක් ලෝකෙ පුරා විකිණිලා. අපි මේ කතා කරන පොතේ නම Harry Potter and the Philosopher's Stone. මේ පොත ලියන්නේ අපේ මේ මුළු කතාවෙම කතානායිකාව තමයි J.K. Rowling. මේ කතාවෙන් අපිට ගන්න තියෙන පාර්ට් එක තමයි හිතන්න හදිස්සියවත් අර තියෙන ප්‍රමාණ ප්‍රෙෂර් එක මැද ජීවිතේ පල්ලෙහාටම වැටලා තියෙන මනුස්සයෙක් ඒ සියලු ප්‍රෙෂර් එක මැද රිජෙක්ෂන්ස් 12ක් විඳ දරාගෙන 13 වෙනි වතාවකටත් නැවත try කරනවා. හදිස්සියවත් මෙයා 12 වෙනි වතාවෙන් මේක නතර කරා නම් අද J.K. Rowling එයා ගත්ත කිසිම දෙයක් ඇත්තෙත් නෑ. අනිත් පැත්තට මේ මුළු ලෝකෙටම හැරි පොටර් ඇත්තෙත් නෑ. පොඩ්ඩකට හිතන්න හැරි පොටර් නැති පෘථිවියක් ගැන. ඒක වෙන කතාවක්. ඒ කතාව මේ වෙද්දි කල්චර් එකක් හදලා ඉවරයි මුළු ලෝකෙම. ඒතර ඒ සම්පූර්ණ සාර්ථකත්වය රඳා පවතින තැන වෙන්නේ J.K. Rowling ගේ ටැලන්ට් එක හොඳද නරකද කියන එක නෙවෙයි. 12 වෙනි වතාවක් රිජෙක්ට් වෙලා තියෙනකොට 13 වෙනි වතාවකටත් උත්සාහ කරන්න එයාට තිබුණ කරේජ් එක මත. හොඳට මතක තියාගන්න එක පාරක් රිජෙක්ට් වෙලා තව පාරක් උත්සාහ කරන්න වෙනවා කියන්නේ ඔයා අසාර්ථකයි නෙවෙයි, ඔයා ශක්තිමත් කියන එක. ඒක තමන්ගේ වීක්නස් එකක් විදිහට දකින්න එපා. ඒක තමන්ගේ කරේජ් එක විදිහට දකින්න. සමහරක් විට අපි දකින ඔයා දකින අපේ ජීවිතේ මේ වෙලාවේ වැටලා ඉන්න තැන අපි වැටෙන්න පුළුවන් යටටම වැටලා ඉන්නවා වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ සාර්ථකත්වයේ රඳා පවතින්නේ තව එක උත්සාහයක් මත වෙන්න පුළුවන්. එහෙම තමයි ලෝකේ වැඩ කරන්නේ. සමහරක් විට අසීමිත සාර්ථකත්වයයි අසීමිත අසාර්ථකත්වය අතර තියෙන්නේ තව එක වතාවක් උත්සාහ කිරීමක ගැප් එක විතරක් වෙන්න පුළුවන්. කතාවේ අවසානය තමයි ඔයා මේ වෙද්දි ඔයාගේ ජීවිතේ රොක් බොටම් එකටම වැටලා ඉන්නවා වෙන්න පුළුවන්. හැබැයි ඒකේ තේරුම ඔයාගේ ජීවිත කතාව ඉවරයි කියන එක නෙවෙයි. ඔයා තව අලුත්ම ජීවිත කතාවක මුල ඉන්නවා කියන එක. ඒ නිසා ඕගොල්ලෝ තීරණය කරන්න 12 වෙනි නෝ එකද 13 වෙනි යස් එකද.